ආයුබෝවන් දෝහා කටාර්, දෝහා කටාර් වල ඉන්න ආදරණීය ගෞරවනීය ශ්‍රී ලාංකිකයන්ට එම කාලයකට පස්සේ රසවත් පණිවිඩයක්. හදවතේ ගායකයා ශ්‍රී ලංකාවේ ඔබ කවුරුත් ආදරය කරන ජනප්‍රියම ගායකයා චාමර වීරසිංහ එනවා කටාර් වලට. චාමර කටාරුත් යන්නේ කාලයකට පස්සේ එන්න කියලා ආරාධනා කරනවා අපේ කටාර් ඉන්න ශ්‍රී ලාංකිකයන්ට. මම හිතන්නේ කටාර් යන්නෙත් මං අවුරුදු 7-8කට පස්සේ. ඉතින් කටාර් වල ඉන්න හැමෝටම එන්න කියනවා. ගොඩ කාලෙකින් නිසා ප්‍රසංගය බලන්න. හොඳ ප්‍රසංගයක් වෙයිනේ. අනිවාර්යයෙන්ම, අනිවාර්යයෙන්. කාලයකට පස්සේ වෙන වැඩක් ඉඳන් මේක හොඳ ප්‍රසංගයක් වෙනවා. නොවැම්බර් මාසයේ 6 වෙනිදා වයිබ්‍රන්ට් වයිබ් තමයි මේ වැඩේ සංවිධානය කරන්නේ. අපි ආදරෙන් මතක් කරනවා අපේ ශාන්ව. ශාන් ඇතුළු කණ්ඩායම සංවිධානය කරන මේ ප්‍රසංගයට සහභාගී වෙනවා ඇවට සංගීත කණ්ඩායම. ඒ වගේම අමතක කරන්න එපා රුවන් හෙට්ටිආරච්චි. හනා ෂෆා. ඒ වගේම ඇවට සංගීත කණ්ඩායමේ අමේලියා විජේසූරිය සමගින් ඇවටත් එක්කලා මේ හැන්දෑව අපූර්වට වර්ණවත් වෙනවා. මේකේ තැන තමයි Asian Town Amphitheatre, Asian Town Amphitheatre Qatar City එකේ. ඉතින් හැමෝටම අපි එන්න කියලා ආරාධනා කරනවා එදාටත් මේ වගේම අපූර්ව ප්‍රසංගයක් මං හිතනවා අපි සාර්ථක ප්‍රසංග ගණනාවක් ඉවර කරලා තමයි මේ වෙලාවේ වෙන්නේ සංචාර ගණනාවක්. කටාර් වලින් යාළුවන්ට කතා කරනවා ඒ වගේම අපි ආරාධනා කරනවා එදාට එන්න කියලා. ඉතින් මේකේ ටිකට් ප්‍රයිසස් මම මතක් කරනවා කටාර් රියල් 80, 100 සහ කටාර් රියල් 200 VIP තමයි කටාර් රියල් 200 කියන්නේ. අර 100 කටාර් රියල් කියන එක ඇතුලේ ඔයගොල්ලන්ට පුළුවන් ස්ටේජ් එක ළඟටම එන්න. ඇවිල්ලා බලන්න පුළුවන්. ඒ නිසා අමතක කරන්න එපා. කටාර් රියල් 80 කියන්නේ පරිශ්‍රයේ තියෙන පිටිපස්සෙම ටිකට් ප්‍රයිස් එක. ඉතින් කොහොම වුණත් මේක අපූර්ව ප්‍රසංගයක්, ආදරණීය ප්‍රසංගයක් කටාර් වලට සෑහෙන කාලයකට පස්සේ ශාන්ලා ආයිත් සැරයක් සංවිධානය කරන දැවැන්තම ප්‍රසංගය වයිබ්‍රන්ට් වයිබ්. ලෑස්ති වෙන්න 6 වෙනිදා හවස 5ට අපි හැමෝටම ආරාධනා කරනවා එන්න ඕන තැන ඒෂියන් ටවුන් ඇම්පිතියටර්. එහෙනම් අපි යමු 6 වෙනිදා කටාර් රාජ්‍යයේදී. වයිබ්‍රන්ට් වයිබ් අද්විතීයව ඉදිරිපත් කරන වසරේ අති දැවැන්තම එළිමහන් ප්‍රාසංගික අත්දැකීම. නොවැම්බර් 6 සවස 6ට ඒෂියන් ටවුන් ඇම්පිතියටර් හිදී ප්‍රවේශපත් සඳහා විමසීම. ශාන් 50 34 34 17, මధుශංක 51 89 04 45.